අයිබෝන් අත් සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා ක්ලික් මයින්ඩ් එයාගේ channel එකෙන් ගෙන අලුත්ම වීඩියෝ එකකට. එහෙනම් අපි කතා කරමු අපි අද මොකද කතා කරන්න යන්නේ කියලා. අපි මුලින්ම බලමු අපේ channel එකට අලුතෙන්ම ආපු කෙනෙක් නම් අපේ channel එක මොකක්ද කියලා. එයාට බලා ගන්න පුළුවන් විදියට. බලමු අපේ channel අලුතෙන් ආපු කෙනෙක් නම් අපේ channel එකේ playlist එක බලලා පල්ලෙහාට තියෙනවා micro jobs කියලා playlist එක. ඒකට ගිහිල්ලා ඔයගලන්ට මේ වගේ Clickworkers වගේ මේ වගේ පොඩි පොඩි mini job site වල වැඩ කළා හොඳ ඉන්කම් එකක් හොයාගන්න පුළුවන්. කියන්නේ සාමාන්‍ය එක්ස්ට්‍රා ඉන්කම් එකක් හොයාගන්න පුළුවන්. ඒ වගේ මුලින්ම වැඩ කරලා ඉන්න ඒවට ගිහිල්ලා. ඊට පස්සේ පුළුවන් මේ වගේ print on demand, eBay ඒ වගේ බිස්නස් වලට ඔයගලන්ට ජොයින් වෙන්න. මුලින්ම අර විදියට පිළිවෙලට අපි වැඩ ටික කරලා ඉන්න ඕනේ. ඒකෝර අපිට තේරෙන ඔන්ලයින් වලින් එක්ස්ට්‍රා ඉන්කම් එකක් ගන්න පුළුවන් කියලා අපිට. ඊට මේ ෆුල් ඉන්කම් එක ගන්නත් පුළුවන්. හරිද? මම පොඩි සයිට් එකක් කතා කරේ. ඊට පස්සේ අපේ කට්ටියට තියෙන ලොකුම ප්‍රශ්නයක් තමයි දැන් ඔය YouTube වීඩියෝ තියෙනවා අනම්මනම් හැම මගුලම තියෙනවා. ඉබ්බට අපි ඒව බලලා අපිට ඒව පිළිබඳ ප්‍රශ්න ආවොත් අපි කමෙන්ට් දානවනේ. කමෙන්ට් දැම්මට කමෙන්ට් වලට ගොඩක් රිප්ලයි කරන අපිටත් වෙලා නැහැ අනික් කට්ට වෙලා නැහැ. ඒ අවස්ථා ගොඩක් තියෙනවනේ. එහෙම වුණාම කොහොමද අපි මේ ප්‍රශ්න වලට උත්තර ගන්න කියලා. කියන්නේ ඔයගොල්ලෝ වීඩියෝ එකක් හරි මොකක් හරි බලාගෙන යනකොට ඕගොල්ලන්ට ඒකේ තියෙන ප්‍රශ්නයක්. කමෙන්ට් එකට රිප්ලයි කරන්න වෙලාවක් තිබ්බේ නැත්නම් අදාළ කෙනාට ඔයගොල්ලෝ ඊට පස්සේ කොහොමද එතනින් ඉස්සරහට යන්නේ? කියන්නේ අන්න ඒකට ඔයගොල්ලන්ට තියෙන හොඳම සොලියුෂන් එක අපි හදලා දීලා තියෙනවා මෙන්න මේ අපේ ගෲප් එක. ඔයගොල්ලන්ට මේ channel එකට ඇවිල්ලා playlist එකට ගිහිල්ලා playlist එකේ තියෙනවා best solution emoney කියලා එක playlist එකක්. අන්න ඒකේ තියෙන group එක. මේ තියෙන වෙන වීඩියෝස් වලට උනක් තියෙනවා මේ තියෙන online field එක ගැන තියෙන සියලුම ප්‍රශ්න වලට හරිම විසඳුම් මෙන්න මේ thumbnail එකේ තියෙන මෙන්න මේ group එක මෙන්න මේ වීඩියෝ එක බලලා මේ වීඩියෝ එකේ තියෙනවා මේ group එකේ මොනවද අපි කරන්නේ කොහොමද අපි මේක වැඩ කරන්නේ ඒ ටික ඔක්කොම මේ වීඩියෝ එක බලලා ඔයගොල්ලෝ මේ වීඩියෝ එක ඇට්ට ගිහිල්ලා වීඩියෝ එක ඕපන් කරේම ඉතින් මෙන්න මේ thumbnail එකේ තියෙන group එක. හරිද? ඊට පස්සේ ඔයගොල්ලෝ මේ වීඩියෝ එක ගිහිල්ලා මේක යට තියෙනවා show me ඔයගොල්ලෝ description එකේ යට තියෙනවා join the WhatsApp group කියලා. මෙන්න මේ group එකට join වෙන්න. ඒක ඔයගොල්ලන්ට 100% free. ඔයගොල්ලන්ට මේ වීඩියෝස් ගැන තියෙන ප්‍රශ්න හරි online field එක ගැන තියෙන ඕනි ප්‍රශ්නයක් අපි ඒක කතා කරන්න අවස්ථාවක් දීලා තියෙනවා. ඔයගොල්ලෝ ඕනි ප්‍රශ්නයක් ඒකට දාන්න පුළුවන් අපේ admin මණ්ඩලය වල ඒකට හරි උත්තර දෙයි. හරිද? ඒ විදිහට ඔයගොල්ලන්ට ලොකු opportunity එකක් අපි දීලා තියෙනවා. මතක ඇතුව මේ group එකට හැමෝම join වෙන්න වීඩියෝස් බලන කට්ටිය. හරි? අනිත් කට්ටිය හරි ඔක්කොම කට්ටිය. ඔයගොල්ලන්ට online field එක පිළිබඳ තියෙන ඕනි ප්‍රශ්නයක් මෙන්න මේ අපේ WhatsApp group එක කරා අහන්න පුළුවන්. දැම්ම ගිහිල්ලා අපේ WhatsApp group එකට ඔයගොල්ලෝ join වෙන්න. ඒ ඔයගොල්ලන්ට ලොකු opportunities රාශියක් ලබා ගන්න පුළුවන් වෙනවා. හරිද? ඊට පස්සේ අපි කතා කරමු. හරිද? ඒ විදිහට join වෙන්න. ඊපස්සේ අපි එන වැඩි කතා නැතුව අද වීඩියෝ එක බලමුනේ. අපේ channel එක subscribe කරලා නැති සියලුම දෙනා අපේ channel එක subscribe කරලා මේ bell icon එක all කරලා තියාගන්න. ඒ වීඩියෝ එක දැම්මේ සැනින් ඔයගොල්ලෝ ළඟටම මේ වීඩියෝ එක ගෙන්න ගන්න පුළුවන්. අපි බලමු අද අපි කතා කරන site එක මොකක්ද කියලා. අද අපි කතා කරන්නේ මෙන්න මේ site එක ගැන. මොකද Clickworker. Clickworker කියන්නේ මොකද? මේකත් අර වගේම site තමයි. මයික්‍රෝ ජොබ් කරන site එකක් ගන්න හැම වෙලේම සමහරවිට project තියෙනවා. ඒ project අනුව අපිට අර site වලට වැඩිය හොඳ ගාණක් මේකෙන් earn කරගන්න පුළුවන්. අන්නෙම site එක මේකේ. සාමාන්‍ය උදාහරණයක් වශයෙන් මේකේ project තියෙන්නේ. ඔයාලන්ට දෙයක් Google search කරන්න, advertisement එක click කරන්න, ඒක බලලා දෙයක් කරන්න. ඒ වගේ දේවල් තමයි මේකේ ගොඩක් තියෙන්නේ. ඒ කියන්නේ එක එක දේවල් මේකේ තියෙනවා ගොඩක්. අර මුලින්ම ඔයගොල්ලෝ Clickworker කියලා සර්ච් කළාවත් කමක් නැහැ. නැත්නම් අපි description එකේ දාලා තියෙන යට මේකේ link එක. ඒකෙන් ඇවිල්ලා පුළුවන්. කෙලින්ම එකකින් ආවම ඔයගලන්ට view වෙනවා මේ වගේ page එකක්. මේ page එකට ඇවිල්ලා ඔයගොල්ලෝ මෙතන ඔයගොල්ලෝ gender එක දෙන්න ඕනේ. ඔයගොල්ලන් gender. ඒ කියන්නේ දන්නවනේ male ද female ද කියලා දෙන්න ඕනේ. ඊට පස්සේ title එක. ඒකට මොකක් හරියක් ගන්න අවුලක් නැහැ. ඊපස්සේ first name එක. first name එක ඔයගොල්ලන්ගේ නමේ මුල් නම. ඊට last name එක ඔයගොල්ලන්ගේ last name එක. user name එක. මේක අනිවාර්යෙන්ම මතක තියාගන්න. මේක අනිවාර්යෙන් තියෙන්නත් ඕනි. අපි ආ account එක log වෙනකොට මේ name එක මතක තියෙන්නත් ඕනි user name එක. ඔයගොල්ලන්ගේ නමයි ඉලක්කම් ගානක් හරි මතකයක් ගහගන්න. email එක. email එකකුත් හොඳ වැඩ කරන ඊමේල් එකකුත් අනිවාර්යෙන් දෙන්න. පාස්වර්ඩ් එකකුත් හොඳ ස්ට්‍රෝං පාස්වර්ඩ් එකක් මතකතුව දෙන්න. හරිද? ඊට අපි මේක ෆිල් කරලා ඊළඟ පියවරට ගිහිල්ලා බලමු. මම ෆිල් කරනම්කෝ. හරිද? අපි
ඒක ගහලා ඒ ටික ෆිල් කරලා අපි කන්ටිනියු දුන්නාට පස්සේ අපි මෙන්න මේ පේජ් එකට view වෙනවා. මේ පේජ් එකට එනවාම මෙතන අපි දෙන්න ඕනි ඊළඟ බර්ත්ඩේ එක. හරිද? මෙතන කන්ට්‍රි එක. අනිවාර්ය ශ්‍රී ලංකන් දෙන්න. ඊට පස්සේ මෙතන ලැන්ග්වේජ් එක. මෙතන පුළුවන් ඉංග්‍රීසි කියලා දීලා ඉංග්‍රීසි දෙන්න පුළුවන්. ඉංග්‍රීසි UK USA ඕන එකක් දෙන්න. මම දැන් ඉංග්‍රීසි USA දෙන්නම්කෝ. හරිද? ඒක හරි. ඊට පස්සේ ස්ටේට් එක, ඔයගොල්ලන්ගේ ඇඩ්‍රස් එක, zip code එක, සිටි එක, මොබයිල් නම්බර් එක අනිවාර්යයෙන් මෙතන අපි ශ්‍රී ලංකන් තියෙනවනේ. ඒකින්ද අපි 94 කියන එක බලන්න ඕනේ. 94 කො බලමු. දෙන්න ඕනි ශ්‍රී ලංකන් එක. කොහොම කියන්නේ 94. දෙන්නේ කොහේ හරි තියෙනවා. ඉතින් අපි මේක සිලෙක්ට් කරලා ඊපස්සේ ඔයගොල්ලන් මොබයිල් නම්බර් දෙනවා බිඳුව නැතුව ඉතුරු අංක ටික. ඊට පස්සේ මේගොල්ලන්ගේ ඒජ් එක මේක ඇක්සෙප්ට් කරලා අපි ෆිනිෂ් and share දෙන්න ඕනේ. හරි. ෆිනිෂ් and send. හරි. ඊට පස්සේ අපි එතන ෆිනිෂ් දුන්නාම account එක හැදුනා. අපි ගම මේල් එකට ගිහිල්ලා අපේ මේ account එක ඇක්ටිව් කරන්න. ඊට පස්සේ අපි ඒකට යන්න ඕනේ. ඔයගොල්ලන්ගේ මේල් එකට ගිහිල්ලා verify link එක ක්ලික් කරන්න ඕනේ. ඊපස්සේ ඒක ක්ලික් කරාම අපි මේ වගේ page එකකට ගෙන්නනවා. මේ page එක අපිට කියන්නේ මේ විදිහට බලලා ඔයගොල්ලන්ගේ setting ටික හදාගන්න කියලා. ඉතින් profile contact details state name ඔයගොල්ලන්ගේ birthday ටික ඒ ටික හදාගත්තානේ. ඒ විදිහට තමයි මේක කරන්නේ. අපි ඊපස්සේ next step දෙමු. ඊළඟ ටික payment ටික මේ විදිහට හදාගන්න. ප්‍රණියත් කරන මේ විදිහට කරන්න. අන්න ඒ ටික ඊට පස්සේ කියන. ඒ වගේම ඒක ටික මම හයිඩ් කරා. ඒක ඔන්න තින්දා. ඊට පස්සේ මෙතනින් ගිහිල්ලා අපි මෙතන Clickworker dashboard එකට මේ එනවා. අපේ dashboard එක. මේ dashboard එකම ඉස්සෙල්ලා අපිට කෙලින්ම මෙතන job පෙන්වනවා. job වලට ගියාම job කියලා. job වලට ගියාම පෙන්වනවා. දැන් ඔයගොල්ලන්ගේ අලුත් අප්ඩේට් එක අනුව අපිට එහෙම එකපාර job පෙන්වන්නේ නැහැ. අපි මේ ඔයගොල්ලන්ගේ ටෙස්ට් එකක් තියෙනවා කම්ප්ලීට් කරලා එන්න ඕනේ. ඉතින් අන්ලොක් කරගන්න ඕනේ UHRS account එක. ඒක අන්ලොක් කරගන්න නැතුව අපිට කිසිම job එකක් මේකේ කරන්න බෑ දැන්. ඔයගොල්ලෝ මේක අන්ලොක් කරගන්න ඕනේ. මේක අන්ලොක් කරගන්නකොට ඔයගොල්ලන්ගෙන් මේකේ සාමාන්‍යයෙන් ඉංග්‍රීසි ප්‍රශ්න සාමාන්‍යයෙන් 25 30ක් ප්‍රමාණයක් අහනවා. අනිවාර්යෙන් 20ක්වත් කරෙක්ට් කරගන්න ඕනේ. කියන්නේ 20ක්වත් හරියට කරන්න ඕනේ. ගොඩක් අහන්නේ ග්‍රැමර්ලි පිළිබඳ ප්‍රශ්න. ඒ කියන්නේ ඉංග්‍රීසි ග්‍රැමර් පිළිබඳ ප්‍රශ්න ගොඩක් අහන්නේ. ඒකින්ද ඒ ස්ටෙප් ටික හරියට කරගන්න ඕනේ. අන්න එහෙමයි මේකේ ට්‍රයි කරන්න තියෙන්නේ. ඒක පොඩි ලේසි දෙයක් ලොකු දෙයක් නෑ. ඒක ඕගොල්ලන් මෙතනින් ගියාම පෙයි. මම ගිහලා පෙන්නන්න නේ. මුලින්ම මොකද්ද කරේ? මුලින්ම ස්ටෙප් බයි ස්ටෙප් කතා කරමු. account එක අපි link එකෙන් ආවා. හරිද? ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න දෙන්නේ මොකද්ද? අපි මුලින්ම site එකට ආවා. ඊට පස්සේ අර මම කිව්ව විදිහට පළවෙනි ස්ටෙප් එක ෆිල් කරා. ඊට පස්සේ දෙවෙනි ස්ටෙප් එක ෆිල් කරා. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ ප්‍රොෆයිල් ඩීටේල්ස් ටික ගන්න පෙන්නනවා. ඒ ටික හරියට අප්සෙට් කරා. ඊට පස්සේ ඒ ටික හරි. ඊට පස්සේ තියෙන්නේ මෙන්න මේක. ඒ ටික හරි ඊට පස්සේ ජොබ්ස් වලට ගියාම මොකද්ද වෙලා තියෙන්නේ මේක වෙනස? ඉස්සෙල්ලා අපිට ගියාම කෙලින්ම ජොබ් කරන්න පුළුවන්. හැබැයි දැන් මේගොල්ලන්ගේ අලුත් අප්ඩේට් එකෙන් පස්සේ අපිට නිකන් ජොබ් කරන්න බෑ. අපි ඒකට කරන්න ඕනේ මේගොල්ලන්ගේ එක්සෑම් එකක් වගේ තියෙනවා. අපි ඒක කරනවා. ඒක ෆිල් කරාට පස්සේ තමයි අපිට මේගොල්ලන්ගේ ජොබ් කරන්න දෙන්නේ. ඒ තරම් කරන්න දෙන්නේ නැහැ. හරිද? ඒකින්ද අපි ඊට පස්සේ ඒක ෆිල් කරන අවස්ථාවට යන්න ඕනි. ඒක තමයි මේ තියෙන්නේ unlock UHRS for your account කියලා. මේ වීඩියෝස් එකේ මම කියලා දුන්නේ account එක හදන හැටි. අපි හරියට කොහොමද Clickworker account එක හදාගන්නේ කියලා. මම ඊළඟට second වීඩියෝ එක ගේන්නම්. ඔයගලන්ට කොහොමද අපි වුණා මේක unlock කරන්න යන්නේ කියලා. ඇයි වැඩි දෙයක්වත් නැහැ. මේක ඔයගලන් සමහර කට්ටියට පුළුවන්. ඉතින් මේක දුන්නේ ගමන් මෙතන පොඩි දෙයක් තියෙන්නේ. හරිද? ඉතින් welcome to UHRS assignment. මේ ටික කියවලා ඔයාලට මේ ඉන්ස්ට්‍රක්ෂන් එක කියවලා මෙතන yes කියලා දීලා save කියලා දීලා අන්න මේ ඉස්සරහට ගියාම පොඩි එක්සෑම් එකක් තියෙනවා. මේ basic English skill requirement එකක් ගන්න පේනව නේද? quality of special project of on UHRS. ඔන්න ප්‍රොජෙක්ට් එකට පොඩි මේකක් ගන්න. උතන ලොකු දෙයක් නැහැ.
හරිද? මේක ඔයගලන්ට ඒ විදිහට කරන්න පුළුවන් මේ. welcome to UHRS assignment තියෙනවා. what happens after මේ ටික කියවලා මේක ID එකක් ආවට පස්සේ ඊට පස්සේ මෙතන yes කියන එක දීලා save දීලා ඊට පස්සේ අර මේ ඉංග්‍රීසි ප්‍රශ්න ටිකට normal උත්තර දෙන්න තියෙනවා. මේක ඔයගොල්ලෝ එතනින් හරිය දැන් නැත්නම් කමක් නැහැ පහලින් කමෙන්ට් එකක් දාලා දෙන්න. අපි ඊළඟ වීඩියෝ එකේ ගේන්නම්. ඒක කොහොමද අපි අර විදියට ෆිල් කරගන්නේ කියලා. දැන් ඒ ටික තමයි කතා කරන්න තියෙන්නේ. අද කතා කරේ හොම් සයිට් එකක් ගැන පොඩි දෙයක් කරන්න තිබ්බ හොම් සයිට් එකක් එක. ඔයගොල්ලෝ බලන්න ඕනේ ඒක ඒ විදිහට කරලා ඊට පස්සේ වෙන නිකමට බලමු. ආයෙ මතක් කරන්න ඕනේ ඔයගොල්ලන්ට ඔන්ලයින් ෆීල්ඩ් එකේ තියෙන ඕනි ප්‍රශ්නයක් ඉන්න මේ අපේ WhatsApp group එක කරා ඔයගොල්ලන්ට අහන්න පුළුවන්. මේ group එකට ඔක්කොම කට්ටිය join වෙන්න. මේ අපේ වීඩියෝස් වල යට තියෙනවා මේකේ link එක join the WhatsApp group කියලා. මෙන්න මේක ක්ලික් කරලා ඔයගොල්ලන්ට මේ group එකට join වෙන්න පුළුවන්. අනේ ඔයගොල්ලෝ ඒ විදිහට මේකට join වෙලා ටික් කරගෙන යන්න. මතක් කරන්න ඕනේ අපේ channel එක subscribe කරන දේ කට්ටිය අපේ channel එක subscribe කරලා bell icon එක all කරලා තියාගන්න. දැන් විදිහට තමයි අපේ වැඩ පිළිවෙල යන්නේ. තව ඔයගොල්ලෝ එතන මේ අර snap වගේ tool එක තියෙනවා Canva වගේ වැඩ කරන්න පුළුවන් එක. ඒක පිළිබඳ වීඩියෝස් දාලා තියෙනවා. ඒකත් හරියට බලන්න. ඒකට තව ඉස්සරහට වීඩියෝස් වලට අයිඩියා එකක් ගන්න පුළුවන්. තව ඔයගලන්ට මේ අද කරපු වීඩියෝ එකේ ඔයගලන්ට හිතන දේවල් පහලින් කමෙන්ට් එකක් දාන්න වීඩියෝ එක හොඳයිද නැද්ද කොහොමද කියලා. වීඩියෝ හොඳයි කියලා හිතනවා නම් පහලින් කමෙන්ට් එකක් දාලා තව යාළුවෙකුට බලන්න. වීඩියෝ ෂෙයා කරලා අපිට සබ්ස්ක්‍රයිබ් දෙන්න. හරිද? ඒ විදිහට ටික් කරගෙන යන්න. එහෙනම් මම අදට සමුගන්න බැලුවේ සයිට් එක තමයි අපි අද කරේ. හරිද? මේකේ විදිහට ඔයගලන්ට පැහැදිලිව ටික් කරන්න යන්න පුළුවන්. අපි අදට වීඩියෝ එකෙන් සමුගන්න බැලුවේ. එහෙනම් ඔයගොල්ලෝ ඔක්කොටම සුබ දවසක්. good luck.